अपट एक ए बाले उन्हांसेगे प्रेमे तुलती ना बाले मेच्चराई केला अपट केला निमकरान नट बै मुकद उन्हांसे ए तारमटम अपट प्रेम करनवा ए तारमटम उन्हांसे अपट प्रेम करनवा ए निसा अपि अपिव पारट्टु करगान्नट अवश्यय ऐ उन्हांसे ओबट मट आदरे उन्हांसेगे आदरय तुल ओब विंदवान्ने ने ओब विंदिनो उन्हांसेगे आदरे केला कियान्ने उन्हांसेगे प्रेमे बाले आति महत उन्हांसेगे प्रेमे तुले बाले आति महत्वेन उन्हांसे तुले तियना आदरे आपि वेनुवेन आति महत निसा उन्हांसे हितिये तात्ता एक देव पुत्रया पुत्रया इन्ने देमापियो एक उन्हांसे हिते तात्ता एक कोहेद स्वर्गे स्वर्गे उन्हांसे आहासे वालाकुलु उन्हांसे गे सिंहासने करगन उन्हांसे पातबुए उन्हांसे में महापोलवे नमुत उन्हांसे देवात्व अतरल में महापोलो मत उन्हांसे मांसगत वेला वडु तात्तगे लीपुटुवा कल्लगन उन्हांसे नैकिटला हिटगान्ना वारु अरगेना तोड़ में सियाल अत्तरले महा तेजस्वी अत्तरला पैत्तकीं थियला तात्तगे कमेत्तानु अपट प्रेम करान्नट उन्हांसे में महापुलो मात उन्हांसे मांशगत उना सियाल अत्तरला एहमना उन्हांसे के आदरे तुल अपि विंदवान्ने ने अपि विंदिनवा विंदवानवा कियान्ने अपि काट हरि प्रेम करला एनिसा अपि दुख विंदिनवा मेतन ऐति एक सरयाक हरि जीविते आदरे निसा विंदवला तीन अम्मला तातल वैडिहिटि पिरिस वैडिहिटि तरुणाय आदरे निसा विंदवला तीयना नमुत ओब क्रिस्सुन वहन्सेट पुत्रयानन वहन्सेट ओब नियमाकारेन आदरे करनवा नं ओब जीविते विंदिनवा मिसा विंदवन्ने नैं मम मे नुआन मालावतुल मम कथा कला पौल गैन अपि देशना कर पुदावसे मेने कर पुदावसे आदरे अडुवेन्न बै आदरे वैडिवेन्न ओन कियला अपे तरुण तरुणियो गोडक आदरे करनवा पेम्मतुन वेला इन्ना पेम्मतियान वेला इन्ना अध्यापने लबन वयसे इन्नाय गैन नेमे मं कियान्ने अध्यापन इवर कलाकर्णवायसे दिमापियागे कमेत्त मत निशाकार अवसर लागन प्रेम करण अपे तरुण तरुण वेडिहिटी आया थोड़ा मंकीवा मे हेम के नाम कोहम हरि मोहता काल विलावा होयागा आदर विदिन्न विधवान्न ने मैं आदरे विंदिन्न मंदन्ने ऐ ए विंदिन आदरे विवाह उनाट पासे काले अत्तिक विधवान्ने केला मंदन्ने ने एकड़ हेतु महत्या हेमदिस्सेम वेडट गिहिल्ला एनकोट महांसिपिट एनकोट अविल्ला हन्ने नत्तं उबट कोहमद वेड कलाद कैवद विवद मुकदुने केला भार्यावगेन अहन्ने नत्तं බහර්යාවතේ රුම් ගන්නට ඕන මහත්ය ඉන්නේ මහන්සි වෙලා කියන එක මහන්සි වෙලා කියන එක ඒ වගේම ඔබ වැඩ හැරිලා ගෙදර එනකම් බහර්යාව බලාගෙන ඉන්නවා නම් එදිනදා සිද්ධ වෙච්ච සියල්ල බෙදා ගන්න ඔබට කොච්චර මහන්සි වුණත් ඔබ වටහ ගන්න ඕන ආදර ස්වාමි පුරුෂයනේ තාත්තේ नोना इन्ने मांगेनकां वेच्च हेमदेम कियान्न मोकद उने कोच्चर महंसी उनात एया हरि आसावेन उदे इंदां वेच्च देवल हेमदेयक्म मात एक्क कथा करना
එතකොට ඒ තේරුම් ගැනීම යන්නට ඕන. ඒ වගේම විවාහය තුල භාර්යාව ස්වාමි පුරුෂයා අතින් සිද්ධ වෙන වැරදි වලට ඔබ සමාව දෙන්නට ඕන. සමාව දීලා හදා ගන්නට ඕන. වරද්ද හදා ගන්නට ඇයට හෝ ඔහුට උදව් වෙන්නට ඕන. එහෙම නැතුව අපි කෙනා දික්ක සාධකරණයකවත් රණ්ඩු සරවල් කරන එකවත් මරා ගන්න එකවත් නෙමේ වැදගත් වෙන්නේ. ඇයි? මනුස්ස අපි දුර්වලයි. මනුස්ස අපි දුර්වලයි. ආදරය කරන්න ඕනේ එහෙම. ආදරය කියලා ගත්තම දේව වචනේ සුදෝපාවල්තුමා කතා කරන ප්‍රේම පාරමිතාව කියලා. ප්‍රේම පාරමිතාව ඇතුලේ තමයි සේරම තියෙන්නේ. ඉවසිල්ල, දයාව, කරුණාව, සැකයෙන් තොරවීම, සේරම, බහැපත්කම. බහැපත්කම ඇතුලේ ආදරය ගැන කතා කරන්නේ. ආදරය ඇතුලේ තමයි සේරම තියෙන්නේ. එතකොට ආදරය කියන වචනය ගොඩක් බර, ඒ වගේම හරි ලස්සන, ජීවිතයට ප්‍රීතිය දෙන, නිදහස දෙන හරි ලස්සන වචනයක්. ගැඹුරු අර්ථයක් තියෙන අපව ජීවත් කරන අද මෙතන ඉන්න පුංචි දුවල පුතාලා හරි වැඩිහිටි දුවල පුතාලා හරි අද මෙතන ඉන්නේ අම්මගේ තාත්තගේ ආදරයේ සංකේතයක් විදියට. ඒ ආදරය නිසා, වෛවාහික ප්‍රේමේ ආදරය නිසා. එමනම් ඒ ආදරය හැමදාම පවතින්නට ඕන. දුක් කරදර මැද, ප්‍රශ්න කරදර මැද හැමදාම පවතින්නට අවශ්‍යයි. තරුණ තරුණියක් වුණත්, වැඩිහිටි දෙමාපියෝ වුණත්, වැඩිහිටි පිරිසක් වුණත් ඒ ආදරය හැමදාම පවතින්නට අවශ්‍යයි. එතකොට අපි දෙවියන්ගේ ආදරය ගැන කතා කරනවා නම් දෙවියන්ගේ ආදරය ඊට වඩා මහා ගැඹුරු ආදරයක්. ඔබ දේවස්ථානයට ඇතුළු වෙනකොට, ඔබ මහා දොරෙන් ඇතුළු වෙනකොට ඔබට පේන්නේ දිවසප්‍රසාද වහන්සේ. දිවසප්‍රසාද වහන්සේට ඉහළින් උන්වහන්සේ කුරුසිය අනගහලා ඉන්නේ. ඒ කුරුස ප්‍රතිමාව ඔබට පේන්නේ. උන්වහන්සේ ලේවක් කරගෙන, උන්වහන්සේගේ හිසෙත් අත් දෙකෙත් ඇලේත්, උන්වහන්සේගේ කකුල් දෙකෙත් ලේවක් කරගෙන ඉන්නේ කවුරු නිසාද කියන එක ඔබ දේවස්ථානයේ මහා දොරෙන් ඔබ ඇතුළු වෙනකොට ඔබට මතක් වෙන්න ඕන. මේ මන් නිසා නේද? මේ මගේ පාපය නිසා නේද? උන්වහන්සේ මේ දුක් විඳින්නේ. උන්වහන්සේ නිර්වස්ත්‍ර වෙලා ඉන්නේ. උන්වහන්සේගේ ශරීරයේ කීතු කීතු වලට ඉරිලා තියෙන්නේ. උන්වහන්සේට ගැහුවෙත් මම, උන්වහන්සේගේ කර මත කුරුසියේ තැබුවෙත් මම, උන්වහන්සේ වට්ටල දැමුවෙත් මම, උන්වහන්සේගේ මූණට කෙල ගැහුවෙත් මම, උන්වහන්සේට තිත්ත කාඩිය බොන්න දුන්නෙත් මම, ඒ සේරම කරලා මාව ගලව ගන්න කියලා කියන්නෙත් උන්වහන්සේටමයි නැද්ද? අපි එච්චර දේවල් කරලා අපි උන්වහන්සේට ආයේ කනලව් කරනවා මාව ගලව ගන්න කියලා. උන්වහන්සේ අහිතක් නැතුව, කිසිම විරෝධයක් නැතුව උන්වහන්සේ ඒ දේ කරනවා. කරන්න ඕන හින්දා නෙමෙයි, ප්‍රේමය නිසා. ප්‍රේමය නිසා උන්වහන්සේ එක කරනවා. ඒ වගේම වැඩිහිටි මං ආදරය නිසා පරාජය වෙලා තියෙන, ආදරය කරලා පරාජය වෙලා තියෙන ඒ අත්දැකීම තියෙන. නමුත් දැන් ආදරයෙන් ඉන්න ඒ අත්දැකීම, ආදරය තුළ පරාජය කියන අත්දැකීම ලැබපු වැඩිහිටි පිරිස, තරුණ වැඩිහිටි පිරිස මෙතන ඇති. එතකොට ඒ පරාජය තුළ හිතට දැනෙන වේදනාව, මේ ශරීරයේ තුවාලයක් වුණාම දැනෙන වේදනාවට වැඩිය ඒ ආදරය පරාජය වුණාම ඔබට මම ආදරය නැහැ කියලා කිව්වම ඒ හිතට ඇතුළාන්තයට දැනෙන වේදනාව අපි කියනවා සුවපත් කරගන්න හරි අමාරුයි. ඒක කාටවත් සුවපත් කරන්න බෑ. මට මතකයි මගේ සහෝදරයා අවුරුදු 4ක් ආදරය කරපු ගෑනු ළමයා, ඔහු අත්හැරියා. හේතුව කියන්නට මම අකමැති. නමුත් එක හේතුවක් කියන, හේතු දෙකෙන් එකක්. එකක් මගේ සහෝදරයා අපි දුප්පත් හින්දා අවුරුදු 4ක් කරපු ප්‍රේමය නැවැත්තුවා. ඊළඟ කාරණාව මම කියන්න කැමති නෑ. හේතුව ඒක කිව්වටින් ගෑනු ළමයිට ඇනුම්පද කියන්න පුළුවන්. ගෑනු ළමයිටත් ඒ වගේ අත්දැකීම් තියෙනවා. මට ඉන්නේ සහෝදරයෙක් ඉඳලා සහෝදරයාගේ අත්දැකීම ගැන මම කතා කළා. එතකොට ඔහු කරපු රස්සාව, ඔහු වැඩ කරේ නිල් මැරින් එකේ ඔහු ෆයිබර් ඔහු වැඩ කරන්න දන්නවා. ඒක වැඩ කළේ ඔහුව ගොඩ ගන්න ගොඩක් අමාරු වුණා. ලේසුනේ නැහැ. මම කතා කරනවා, අම්මා කතා කරනවා, ලේසුනේ නැහැ ඔහුව ගොඩ ගන්න. අපි කොච්චර කතා කළත් ඔහුගේ දුකෙන් මිදුනේ ඔහුමයි. ලොකු කාලයක් ගියා. අපි හැමතිස්සම හොයලා බැලුවා. ඔහුව තනිකලේ නැහැ. ඔහුත් එක්ක හිටියා. එතකොට ඒ වේදනාව
හරි අමාරුයි දරා ගන්න. තුවාලවල වේදනාව වලට වැඩිය හදවතේ ඇතුළාන්තය ආදරය නිසා පරාජය වුණාම දැනෙන වේදනාව හරි අමාරුයි. නමුත් ඔබ දෙවියන් වහන්සේට ප්‍රේම කරනකොට පුත්‍රයාණන් වහන්සේගේ ප්‍රේමය ඔබ විඳිනකොට ඒ පරාජයේ වේදනාව අත්හැරීමේ වේදනාව හැම මොහොතකම විඳින්නේ මේ කුර්සිය යන ගහලා ඉන ස්වාමින් වහන්සේ. ඒකයි මං කියුවේ. ඔබ උන්වහන්සේට ආදරය කරනවා නම් ඔබ උන්වහන්සේගේ ආදරය ඔබ විඳිනවා මිසක් ඔබ විඳවන්නේ නැහැ. ඇයි? හැම මොහොතකම උන්වහන්සේව දාලා යන්නේ කවුද? අපි. උන්වහන්සේව දාලා යන්නේ ඔබ මම. පුංචි උනත් ලොකු උනත් මොන මට්ටමක මොන වයස් සීමාවක හිටියත් උන්වහන්සේව දාලා යන්නේ අපි මිසක් උන්වහන්සේ අපව දාලා යන්නේ නැහැ. උන්වහන්සේ අපව දාලා යන්නේ නැහැ. අර ලස්සන කතන්දරයක් යන මුහුදු වෙරළේ යනකොට හැමදාම මාත් එක්ක උන්වහන්සේ ගමන් කළා. මගේ අඩිපාරත් එක්ක උන්වහන්සේගේ අඩිපාර තිබ්බා. ඒ වගේම මගේ ලොකු මහා ප්‍රශ්නයක් එක්ක දවසක් මම ඇවිදිනකොට මම දැක්කේ මගේ අඩිපාර විතරයි කියලා කියනවා. උන්වහන්සේගේ අඩිපාර දැක්කේ නැහැ කියලා. නමුත් ඒ කතන්දරේ අවසානයේ උන්වහන්සේ කතා කරලා කියනවා ඒ තියෙන්නේ ඔබේ අඩිපාර නෙමෙයි මගේ අඩිපාර. මගේ ප්‍රශ්නේ තුල මගේ වේදනාව තුල මම මුහුදු වෙරළේ ඇවිදගෙන යනකොට මම කොහෙට ඇවිදගෙන යයිද? මහමූදට ඇවිදගෙන ගිහලා මගේ ජීවිතේ නැති වෙයිද? මම ජීවිතේ විනාශ කරගන්න හිතයිද? මම දන්නේ නැහැ. එතකොට උන්වහන්සේයි මාව හොසවගෙන ගිහිල්ලා තියන්නේ. ඒ තියෙන්නේ උන්වහන්සේගේ අඩිපාර මගේ අඩිපාර නෙමෙයි. ඒ වගේ තමයි උන්වහන්සේගේ ආදරය. ඒ නිසා අපි උන්වහන්සේට කොච්චර වේදනාවක් දුන්නත් උන්වහන්සේ වේදනාව විඳගෙනම උන්වහන්සේ අපි ගාව නැවති නැවති තැවි තැවි ඉන්නවා. එක දුවෙක් මාත් එක බෙදාගත්තා. අවුරුදු 4ක් ආදරය කළා. ඊට පස්සේ ප්‍රේමවන්තයා කතා නොකර හිටියා. අවුරුදු 5කට පස්සේ ආයේ ප්‍රේමවන්තයා කතා කළා. කොහොමරි ආයෙ සමාදාන වෙලා ගෙවල් වලට දන්වලා ආයෙ කතා කරන්න ගත්තා. ආයෙ කතා කරන්න ගත්තා. නමුත් ෆාදර් අද ඔහුගේ උපන්දිනය දවසේ ඔහුගේ ගෙදරට මම තෑග්ගක් යවුවා කියලා ඔහු මාත් එක්ක කතා කරන්නේ නැහැ. ඊටසේ මං ඇහුවා හැම උපන්දිනයකටම තෑග්ගක් යවනවද ගෙදරට කියලා. ඔව් හැම උපන්දිනයකටම යවනවලු. ඊට මං ඇහුවා ඇයි මේ උපන්දිනයට තෑග්ගක් යවුවා කියලා කතා කරන්නේ නැත්තේ? දන්නේ නැහැ ෆාදර්. ෆෝන් එක ඔෆ් කරලා එයාලා ගෙදර එනවටවත් කැමති නැහැ. වෙඩින් එක දෙසැම්බර් වල. වෙඩින් එක දෙසැම්බර් වල. ඒ පරාජය අත්දැකීම ඔබ මනුස්ස මට්ටමින් මිනිස්සුත් එක්ක විඳවනකොට උන්වහන්සේත් එක්ක ඒ විඳිල්ල අපිට විඳවන්නට වෙන්නේ නැහැ. ඒ විඳිල්ල විඳවන්නේ කුරුසියේ ඉඳගෙන උන්වහන්සේ. අපි උන්වහන්සේට විරුද්ධ වෙන හැම මොහොතකම උන්වහන්සේගේ ශරීරයෙන් හැරෙන ලේ දහදිය එන්න එන්න වැඩි වෙනවා. ලේ දහදිය එන්න එන්න වැඩි වෙනවා. ඒ ඇඟේ තියෙන ලේ කවදාවත් ඉවර වෙන්නේ නැහැ. ඇයි? අපේ පවු නිසා හැම මොහොතකම ඒ ඇඟේ ලේ උනලා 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 ගලනවා. හරියට නිකන් පුංචි දරුවකට කිරි දෙන්නට අම්මගේ ඇඟේ තියෙන රුධිරය කිරි වෙනවා වගේ. කවදාවත් කිරි වෙන එක නවතින්නේ නැහනේ. ඒ පුංචි දරුවා අඬන හැම මොහොතකම ඒ පුංචි දරුවාගේ පුංචි ළමා කාලේ මේ පුංචි දරුවාගේ බඩගින නිවන්න අම්මගේ ලේ කිරි වෙනවා වෙනවාමයි. ඒක නවතින්නේ නැහැ. ඒක වෙනවා වෙනවාමයි. උන්වහන්සේ අන්න ඒ වගේ. මං කිව්වා පවුල ගැන කතා කරද්දී මොන ප්‍රශ්න කරදර තිබ්බත් ආදරයෙන් ඔබ ජීවත් වෙනවා නම් ඒ පවුලට තියෙන අගහිඟකම් ආර්ථික ප්‍රශ්න වුණත් මොන ප්‍රශ්න වුණත් ප්‍රශ්න නෙමෙයි. ඇයි? ආදරය තියෙනවා, ප්‍රේමය තියෙනවා. ආදරය ප්‍රේමය තුළ ඔවුන්ගේ ජීවිත ශක්ති සම්පන්නයි මොන අඩුපාඩුව තිබුණත්. ඒ නිසා උන්වහන්සේගේ ආදරේ බිඳුවකටවත් අඩු වෙන්නේ නැහැ. හරියට බොහොම සරලව අපේ භාෂාවෙන් කියනවනම් අපි උන්වහන්සේගේ ආදරය බාල්දු කරලා තියන්නේ. ඇයි? අපි හොයාගෙන අපේ පස්සෙන් හැමතිස්සම එන නිසා උන්වහන්සේගේ ආදරය අපිට හැමතිස්සම තියෙනවා කියලා අපි විශ්වාස කරන නිසා ඒ විශ්වාසය ඇත්ත නිසා අපි ඒ ආදරය බාල්දු කරනවා. බාල්දුවට ලක් කරනවා. අපිට ඕන වෙලාවට අපි එනවා. අපිට ඕන නැති වෙලාවට අපි යනවා. ඕන වෙලාවට එනවා. ඕන නැති වෙලාවට අපි යනවා. මම කියවපු සුදෝ සුවිශේෂ පාඨය ජොහන්තුමාගේ සුවිශේෂයේ මේක ගොඩක් වෙලාවට තෝරගන්නේ පූජාත්වරයක් තියෙන ඒ සක්‍රමේන්තෝ දාණය කරන දවස්වලට තමයි මේ සුවිශේෂ පාඨය තෝරගන්නේ. මම හිතුවා
මේ සුවිශේෂ පාඩේ ඔබටත් වැදගත් වෙනවා. ඇයි? උන්වහන්සේ පේදුරුට තුන් ප්‍රකාර භාරයක් පවරනවා. වගකීම් තුනක්. උන්වහන්සේ මේ වගකීම් තුන ජොහන් සුවිශේෂයට අනුව පවරන්නේ උන්වහන්සේ මැරිලා උත්හානෙන් පස්සේ ස්වර්ගා රෝහණය වන්නට පෙර. උන්වහන්සේගේ පේදුරු උන්වහන්සේ පේදුරුගෙන් අහන ඔබ මට ආදරේද? ඔබ මට ආදරේද? පේදුරු මොකද කියන්නේ? මම ඔබට ප්‍රේම කරනවා. මම ඔබට ප්‍රේම කරනවා. ඒ බව ඔබ වහන්සේ දන්නවා. මම ඔබට ප්‍රේම කරන බව ඔබ වහන්සේ දන්නවා. දෙවෙනි පාරටත් උන්වහන්සේ අහනවා ඔබ මට ප්‍රේම කරනවාද? වෙන කාටත් ප්‍රේම කර බැටළුවන්ට ප්‍රේම කරනවාද කියලා නෙමෙයි අහන්නේ. මට ප්‍රේම කරනවාද? පේදුරු කියනවා ඔව් මම ඔබ වහන්සේට ප්‍රේම කරනවා. ඔබ වහන්සේ බව දන්නවා. තුන්වෙනි පාරටත් අහනවා ඔබ මට ප්‍රේම කරනවාද? පේදුරු අඬන්න පටන් ගන්නවා. ඇයි පේදුරු අඬන්නේ? පේදුරු තුන් පාරක් උන්වහන්සේව දන්නේ නැහැ කියලා කියනවානේ. කුකුලා දෙවර කඩලන්නට පෙර ඔබ මාව දන්නේ නැහැ කියලා කියනවා කියලා උන්වහන්සේ කියනවා. උන්වහන්සේගේ මරණයට පෙර උන්වහන්සේව අලගන්නකොට. එහෙම නැත්නම් උන්වහන්සේ දුක් විඳීමට පෙර උන්වහන්සේ කියනවා පේදුරුට. ඒක ඒ ආකාරයෙන්ම සිද්ධ වෙනවා. ඒ නිසා තුන් පාරක් උන්වහන්සේ නැවත පේදුරුගෙන් අහනවා. තුන් පාරක් උන්වහන්සේව ප්‍රතික්ෂේප කරපු පේදුරුගෙන් උන්වහන්සේ කිසිම අහිතක් නැතුව ආදරයෙන් ප්‍රේමයෙන් අහනවා ඔබ මට ප්‍රේම කරනවද? එතකොට ඒ අහන්නේ ඔබ මාව නැවත ප්‍රතික්ෂේප කළොත් මට ප්‍රශ්නයක් නෙමෙයි, මට දරා ගන්න පුළුවන්. නමුත් ඔබ මට ප්‍රේම කරනවා නම් මගේ බැටළුවන්ව බලා ගන්න, පෝෂණය කරන්න, මගේ බැටළුවන්ව මුලා කරන්න එපා, ඔවුන්ව අත්හරින්නට එපා. ඔබ මට ප්‍රේම කරනවා නම් ඔබ ඔවුන්ව බලා ගන්න. ඔබ මට ප්‍රේම කිරීම තුළ ඔබ මට විරුද්ධ වෙනවා නම් මාව යම් යම් මොහොතවල ප්‍රතික්ෂේප කරනවා නම් අත්හරිනවා නම් මට ඒක දරා ගන්නට පුළුවන්. නමුත් මම ඔබට බාර දෙන මගේ බැටළුවන්ව ඔබ බලා ගන්න, ආරක්ෂා කරන්න, පෝෂණය කරන්න. එතකොට පෞල් ජීවිතය තුලත් ඔබ මේ සක්‍රමේන්තුවට ඇතුල් වෙද්දී, විවාහය කියන සක්‍රමේන්තුවට ඇතුල් වෙද්දී ඔබ දේස ප්‍රසාද වහන්සේ පාමුල ඔබ පොරොන්දු වෙන ආදරයෙන් විශ්වාසය තුලත් විශ්වාසවන්ත වෙන්නටත්, හැම කරදරයකදීම එකමුතුව ඉන්නටත්, සියල්ල බෙදා හදා ගන්නටත් මම ප්‍රේමයෙන් ඇයට ඔහුට පොරොන්දු වෙනවා. ප්‍රේමයෙන්. ඒ නිසා ඒ ප්‍රේමයට විරුද්ධ වෙන්නට ඔබට යම් කිසි සිතුවිල්ල ක්‍රියාවක් වචනයකින් හරි කරන්න හිතෙනවා නම් පල්ලියට ඇවිල්ලා දීසප්සාද වහන්සේ ඉස්සරහ දැන ගහලා උන්වහන්සේට බාර දෙලා කියන්න, මේ දේ කරන්නට මගෙන් මාව සලස්වන්නට එපා, මට ඉඩ හරින්නට එපා, මේ දේ මගේ හිතෙන් මගේ මනසින් දුරු කරලා හරින ස්වාමිනේ, මම ප්‍රේමය තුල පොරොන්දුනේ, ඒ ප්‍රේමය තුල මට ජීවත් වෙන්නට මට ඔබ වහන්සේගේ ශක්තිය දානය කරන්න. එනිසා විවාහය තුල හරි ඔබේ ජීවිතය තුල හරි අපි ගොඩක් උන්වහන්සේගෙන් ඉල්ලනවා. මම කියනවා ඔය හැම දෙයකටම වැඩිය ඔබ ඉල්ලන්න ආදරණීය ස්වාමිනේ, ඔබ වහන්සේගේ ප්‍රේමය මට දැනෙන්නට සලස්වන්න. මම දන්නවා ඔබ වහන්සේ මට ප්‍රේම කරනවා කියලා. නමුත් මට ඒ ප්‍රේමය දැනෙන්නට සලස්වන්න. හරියට මම ආදරය කරන ස්වාමි පුරුෂයාගේ, මගේ බහරයාවගේ, මගේ ප්‍රේමවන්තයාගේ, මගේ ප්‍රේමවන්තියගේ ආදරය, මගේ අම්මගේ තාත්තගේ ආදරය මට දැනෙනවා වගේ ඔබ වහන්සේගේ ආදරය ප්‍රේමය මට දැනෙන්නට සලස්වන්න. හැම දෙයකටම වැඩිය ඉල්ලන්න. ඒ ආදරය ඔබට දැනෙනකොට ඔබ පවුල තුල, ඔබේ පවුලට, බහරයාට, ස්වාමි පුරුෂයාට, දරුවන්ට, ඔබේ අම්මා තාත්තට ඔබ ආදරය කරන්නට පටන් ගන්නවා. එතකොට ඔබ විවේක නොබලා ඒ ආදරය නිසා ඔබේ පවුල වෙනුවෙන් ඔබ මහා ලොකු කැපකිරීම කරන්නට පටන් ගන්නවා. ඒ ආදරය උන්වහන්සේගෙන් ඔබ වෙතට දෝර ගලාගෙන එනකොට ඒ මහා කැපකිරීම කරන්නට පුළුවන් මේ පුංචි ඇඟට, මේ පුංචි මනසට මහා ශක්තියක් උන්වහන්සේ දානය කරනවා. ආදරණීය අම්මේ තාත්තේ පුතේ, අද පත්තරේ තිබ්බා අම්ම කෙනෙක් තමුන්ගේ වැඩිමල් දුවවත් මරලා තමුන්ගේ බාලදරුවවත් මරනවා ඉතාලියේ. යම්කිසි ප්‍රශ්නයක් වෙලා කතෝලික පවුලක් තාත්තයි අම්මයි බෙන් වෙලා ඉන්නේ. නීතියෙන්ද කියන මන් දන්නේ නැහැ, නමුත් බෙන් වෙලා ඉන්නේ. නමුත් මන් දන්නේ නැහැ ප්‍රශ්නේ මොකද්ද කියලා. ප්‍රශ්නේ මොකක් වුණත් විසඳුමක් විදියට තමුන්ගේ වැඩිමල් දුවවයි
තමුන්ගෙ අනිත් බාල දරුවවයි මරනවා මම නෙමෙයි කියන්නේ පත්‍රයේ තිබ්බ දෙයක් මම මේ කියන්නේ ආ තමුන්ගෙ කුසින් වදපු ආ තමුන්ගෙ දරුවන්ව මරනවා තමුන්ගෙ අම්මව තාත්තව මරනවා ප්‍රේමය කොහෙද අපි කියනවා පාරට බහැල යනකොට හැම නැත්තම් දේශපාලනය ගැන කතා කරනකොට මේ මිනිස්සු රටට ආදරෙයිද කියලා ප්‍රශ්නයක් අපිට තියෙනවා කියලා අපි කියනවා අර මිනිස්සු තමුන්ගේ භාර්යාවට ආදරෙයිද කියලා අපිට ප්‍රශ්නයක් තියෙනවා ඒ දරුවෝ අපි කියන ඒ දරුවෝගේ අම්මලා තාත්තලාට ආදරෙයිද කියලා අපිට ප්‍රශ්නයක් තියෙනවා නමුත් එහෙම ආදරය ගැන කතා කරන අපිම පෞද්ගලිකව අපේ අභ්‍යන්තරයට හැරිලා බැලුවොත් අපි ඇත්තටම දෙවියන් වහන්සේගේ ප්‍රේමය තුළ අපේ ජීවත් වෙන අපේ පවුල තුළ අපි ආදරය කරනවාද අපේ මිනිස්සුන්ට අපි අපේ මිනිස්සුන්ට ආදරය කරනවාද ආදරය කරනවා නම් කියන ප්‍රේමය තියනවා නම් මැරෙන්න උනත් පුළුවන් ප්‍රේමය තියනවා නම් මිතුරෙකු දේශා දෙවිපෙදීමට වඩා තවත් ප්‍රේමයක් නොමැත උන්වහන්සේ දේ උන්වහන්සේ ඔප්පු කරලා පෙන්වුවා කුරුසිය තුළ එනිසා මං කිව්වා දරුවෝ සෙල්ලම් කරන්න පිහක් කිල්ලපම අම්මලා දෙන්නේ නැහැ එවගේම දේව වචනේ සඳහන් වෙනවා අපි නොමග යනකොට උන්වහන්සේ දඬුවම් කරනවා එතකොට දරුවට පිහිය දෙන්නේ නැත්නම් දරුවාගේ ජීවිතය ආරක්ෂා කරගන්න දරුවට ආදරය කරන හින්දා එතකොට උන්වහන්සේ අපි නොමග යද්දී උන්වහන්සේ අපිට දඬුවම් කරන්නේ අපිට ආදරය හින්දා මිස අපව පීඩාවට පත් කරන්න නෙමෙයි අපව තලාපෙලා දාන්න නෙමෙයි උන්වහන්සේ අපිට ආදරය හින්දා අපෝ යහපත් මාර්ගයට ගන්න ඕන නිසායි උන්වහන්සේ අපිට උන්වහන්සේ ප්‍රේම කරන්නේ උන්වහන්සේ අපිට ප්‍රේම කරන්නේ මම ජාතික දෙවසත් තාලට ඉගෙන ගන්න ගියේ 2010 නුවර අම්පිටිය මට සාමාන්‍යයෙන් බස් වල යන්න ඉස්සර හරි අමාරුයි වමනේ දානවා එහෙනම් මම නුවර ගියාට පස්සේ මම ටවුන් එකට යන වාර ප්‍රමාණ ගොඩක් අඩුයි මගේ සහෝදරවරු මගේ සමකාලීන පියතුමලා තාමත් මට වේලු කරනවා නුවර මම 2010 ඉඳන් 2019 වෙනකන් හිටියා ඔය අවුරුදු 9ටම මම ටවුන් එකට 20 වතාවකට වැඩිය ගිහිල්ලා නැහැ 20 වතාවකට වැඩිය ගිහිල්ලා නැහැ මොකද වැවරවම වටේ යන්න තියෙන වංගුත් එක්ක මට හරි අමාරුයි මම අපේ තව සහෝදරතුමෙක් එක්ක උන්වහන්සේ බර්සා දැන් උන්වහන්සේ පියතුමේ කැම බැලේ උන්වහන්සේ උන්වහන්සේට සහාය බර්සා විදියට කැම බලන්නට හිටියා ඒ නිසා දවස් දෙකක් එළවලු ගේන්න මාළු ගේන්න උන්වහන්සේත් එක්ක මම සතියකට දවසක් වගේ ටවුන් එකට යනවා නෝර ටවුන් එකට මුල් දවස්වල යනකොට ඒ වංගුනේ බස් එක වංගු ගන්න ඒ වංගු ගන්නකොට සමහර වෙලාවත මේ රියදුරු මහත්තයා සහ මේ බස් එකේ වාඩි වෙලා ඉන්න මිනිස්සු නැගිටලා වඳිනවා අත් දෙක ඇරලා වඳිනවා මට ඒක හරි ප්‍රශ්නයක් මේ වංගුත් එක්ක මේ වංගු ගන්නකොට රියදුරු මහත්තයාත් නැගිටලා අත් දෙකෙන් වඳිනවා නැගිටලා හිට ගන්නවා ලොකු ප්‍රශ්නයක් මට මම ඊට පස්සේ ඔක ඇහුවා මොකද්ද මේ වෙන්නේ කියලා මට සර් ලොකු තේරුමක් තිබ්බේ නැහැ පස්සේ තමයි මම වටහා ගත්තේ කියපු දේවල් එක උන් වඳින්නේ දලදා මාලිකාවට දලදා කරඬුවට බුදුරජාණන් වහන්සේට දොහොත් මුදුන් දීලා වඳිනවා මේ බස් එකේ නැගිටලා හිටගෙන එතකොට අපිට එතනදී හොයාගන්න පුළුවන් බස් එකේ ඉන්න බෞද්ධ අය කවුද කියලා බෞද්ධ බැතිමතුන් බෞද්ධ මිනිස්සු කවුද කියලා හොයාගන්න පුළුවන් අනිත් අය කො කතෝලික නැත්නම් හින්දු ආගමේ වෙන ආගම්වල කියලා අපිට හිතාගන්න පුළුවන් නමුත් මම කිව්වා තරුණ ළමයි වැඩිහිටි වෙනකොට ජීවිතේ තියෙන හොඳ ගති කුණ අයින් කරගන්න බෑ. ඒ නිසා දේවස්ථානයට ආපුවම ඔබ දේවස්ථාන ඉදිරි පිටින් යනකොට මේ ශුද්ධ භූමිය ඇතුළෙන් යනකොට ඔබ දිවස ප්‍රසාද වහන්සේට වැඳ නමස්කාර කරන්නට අවශ්‍යයි. ඇයි? අපි අපේ අම්මට තාත්තට ගෞරව කරනවා, අපි ආදරය කරනවා. අපි කියනවා හිතගෙන නෙමෙයි දන ගහලා අම්මට තාත්තට වඳින්න. වැඳ වැටිලා අම්මට තාත්තට වඳින්න. නිකම් මේ බුලත් අත අරගෙන මෙහෙම දෙලා මෙහෙම ඔළුව පහත් කරන්න එපා. දැන ගහලා වඳින්න. එහෙමනම් අපට ආදරය කරන අපෝ ගලවපු අපෝ මවපු හැම දෙයක් තුළම අපිත් එක්ක ඉන්න දේශප්‍රසාද ස්වාමීන් වහන්සේට ආ ජීවමානෝ අපිත් එක්ක ඉන්න දේශප්‍රසාද වහන්සේ ස්ථාපිත කළ මේ පූපිය තුළ ජීවමානෝ වැඩ සිටින ස්වාමීන් වහන්සේට දෙවියන්ට අපි කොච්චර දනින් වැටිලා නමස්කාර කරන්නට ඕනද? අද අපේ වැඩිහිටි අම්මලා තාත්තලා ඒක නොකර ඉන්නකොට පුංචි දරුවෝ කරයිද? එනිසා මං කියන්නේ පුංචි උනාත් වැඩිමහල් උනාත් ගෞරව කරන්න ඕන මිනිස්සයට අපි ගෞරව කරන්න ඕන. එනිසා දෙවියන්ට අපි අනිවාර්යයෙන්ම ගෞරවයක් නෙමෙයි නමස්කාර කළ යුතුමයි. නමස්කාර කළ යුතුමයි. එනිසා මම ඔබෙන් ඉල්ලන්නේ
उन्हांसे के प्रेम गैन ओण तरंग कथा करना पुलवा मगे जीवित अद्यकीम तुलत मट प्रेम गैन कथा करना पुलवा नमूत मगे जीवित अद्यकीम तुल मम प्रेम गैन कथा करना टीका भयाई ऑनलाइन देश नावदेन हिंदा भय में अवश्य मम अद मेहम इन्े उन्हांसे मट आदर करना हिंदा उन्हांसे मट आदर करना हिंदा मम अद मे वैसे कार्य इन्े नमूते कार्य मगेन मे एक बहुम सारला अद्य की मकमा की आना एक हार एक मागे ने मैं मट उदाऊ करनावा दोस्तर लेने यदेना बेदपू बाहर आव स्वामी पुरुष एक अट्टे ने पीटर आट ऑस्ट्रेलिया आवे हाँ एक अट्टे के गेदर वहाने निकांति है ना इधिंग मम वहाने पाविच करना वहाने सर्विस कराना साली वाने आला मटते ने तेलटी का गाह गाने भी तरह एवागे निकाय मट बाइक के गाद दिलती है ना हदीस वेलाक मम बाइक के आना अमेक सर्विस करना ममेक तेल गाना इतकोट दिव्यान हंसे ममेक आर्थिक पैत्ते नहांसे मट दीलती वर प्रसाद आध्यात्मिक पैत्ते नहांसे मगे हितट दीलती सन सीम निधास अप्रमाणय अप्रमाणय निशा मे वैसे उन्ना मट मेत तेमेन एन पुलवांकमाती है एक ඒකයි මං කියන්නේ උන්වහන්සේ මට ආදරය කරනකොට උන්වහන්සේ මා තුලින් ඔබට ඒ ආදරය උන්වහන්සේ පුදුමාකාර ලෙස උන්වහන්සේ ගලා එනට සලස්සනවා වහනෙත් එක්ක මම මෙතනට එනකොට වැස්ස තෙමෙන් නැතුව මම ඇවිල්ලා එකෙන් බහැලා මම බොහොම සැනසීමෙන් මෙතනට ඇවිල්ලා ඔබට දේශනා කරනවා උන්වහන්සේගේ ආදරය ගැන උන්වහන්සේගේ ආදරය ගැන මගේ පූජාත්වරය කියන ඒ සියලුම වැඩ කටයුතු සිද්ධ වුණේ උන්වහන්සේගේ වර ප්‍රසාදය තුල एक मंकने हंस के आदर अति अप्रमाण हरियट अभी कैना तमुंगे पुंच दर्वांट अम्मल तातल खंड बोनदेनो ओन विवाह उनाट पास उनके प्रश्न बल्ट अम्मल तातल उदाहरण अम्मल तातल वायसटे आने को दर्व एवेल्ला एम किसी प्रश्न अक्म अम्मल तातल तमुंगे अति तीन शेषातम देनवा दर्वांगे प्रश्न अक्न को उत्साह दर्वांट बराक तात महलू खाले पुंचे महारे सेक्यूरीटी रसावा कर लारी तमुंगे नोना एक कची बात देना ए हम बेन मुदले की या करी दारू अंगे आता देना ताता मौसा करना तातला अम्मला गुड़ाक दुख के देना समहार वेला आटा बहु अम्मला तातला दारू अंगा विनाश करना है क्या ने मम्मे किया ने बहु अम्मला तातला समस्त या कुछ असेन तमुंगे दारू अंटा आदरे है मना दिव्यान वहां से इटत अड़िए उड़ान से अपेट आदर एने साव इन विधियाटम मम बड़ आराधना करना दैस वसागर नटकेल उबे दाकुनवा तो बे पपूट तबागर नटकेल ओ इन विधियाटम भाई बेन पा ओ इन विधियाटम दैस वसागन दिश प्रसाद वहां से दिरिए दिन प्यागन उबे दाकुनवा तबे पपूट त्यागन उन्हां से गे आदर गन उब सिंह पात करना उन्हांस के आदर अद्यकेब विंदलातीन मोहतवा उन्हांस के आदर उन्हांस उपवितर गलागन एनट सलसलतीन अति अप्रमाण लेस अति अप्रमाण लेस एन समय गयना गीति कावट निश्शब्द मे गीति कावत्क मेनहीकर अभी सुलमोहता क्विनाडी पहा उन्हांस उपटमाट क्वच्चर आदर दिखियने का එනිසා ඒ වචනත් එක්ක මතක් කරගන්න උන්වහන්සේ මට කොච්චර ආදරේද ඒ අත්දැකීම උන්වහන්සේ මගේ ජීවිතවලට ගොඩක් වාර ගණන්වල උන්වහන්සේ දීලා තියෙනකොට මම කොහෙද අද ඉන්නේ මම කොහෙද අද ඉන්නේ මතක් කරගන්න මගේ වැරැද්ද තුල මගේ පෞකාර භාවය තුල මගේ දුර්වලතාවය තුල මගේ පාපිෂ්ඨ භාවය තුල මගේ බැරි භාවයන් තුල उन्हांसे मट महा अप्रमाण लेस उन्हांसे मट आदरे सेने हस गला किया मट आदरे निसा रुधिर गला किया मगे पाओ बरनिसा सेने हस गला किया मट आंदरे निसा रुधिर गला किया
मगे पाव बर निसा अबे दाकुनो आता पापोड़ त्यागना कल्पना कराना उड़ान से गे सेनेहास गला गना किए उड़ान से माटतिया ना आदरे हिंदा नामुत उड़ान से गे रुतिरे गला गना किए मगे पाव वर बर निसा समीदुने ओबमा ज्ञान सितन्नत मासतु अटेना काम के मतो समीदुने ओबमा ज्ञान सितन्नत मासतु अटेना काम के मतो सीता गन्न बे समीतुनी माहट मेतरम ओब आदरे किया मेतरम ओब आदरे किया दस वसागन मतक कर गाना मगे में पौकार भावे तुला उन्हांसे के मैविलक्वे न मगे जीविते उन्हांसे टतीयना वटिना कम मुखक्त उन्हांसे ट वेदना देन उन्हांसे ट खर्दरे आक्वे न मगे जीविते टीयना वटिना कम मासत वटिना कम कुमाक्त उन्हांसे टतीयना मेच्चरटम उन्हांसे मंगे न हितान्ने ऐ उन्हांसे माटा मेच्चरटम प्रेम करान्ने ऐ මට හිතා ගන්න බෑ සමිතුරි ඇයි ඔබ මට මෙච්චරට ආදරේ කියලා ඔබ මව සමදේ මටම බාර දී යටත් කරන්නට මා කවුද ඔබ මව සමදේ මටම බාර දී යටත් කරන්නට माकाउतो सत समोदुरु सम सतुन केरे अधिपति कमदुन समिदे बलय दुन्नु देवेंदे උන්වහන්සේ ගේ මැවිලි අතර උතුම්ම මැවිල්ල විදියට මාව මවලා උන්වහන්සේ මව්පු සියල්ල කෙරෙහි මට බලය පවරලා උන්වහන්සේ මව්පු මේ සත් සමුදුරු මේ මැවිල්ල හැම එකක් කෙරෙහිම උන්වහන්සේ මට බලය පවරලා උන්වහන්සේ මට අධිපති කම දුන්නා උන්වහන්සේ මට අධිපති කම දුන්නා මේ සියල්ලම උන්වහන්සේ කරේ මට ආදරය නිසා सिने हस गला गया मट आतरे निसा रुदिर गला गया मगे पाओ बर निसा उन्हां से स्तुति वांत हुए ना उन्हां से स्तुति के लगे ना उन्हां से ඔබට මට මේ තරමටම මෙච්චරටම උන්වහන්සේ අහිතක් නැතුව වෙන කාටත් නැතුව වෙන කිසිම දෙයකට නැතුව උන්වහන්සේගේ උපරිම ආදරයේ බලය ඒ මහා ප්‍රේමය ඔබට මට කරන නිසා ඔබ මම වාසනාවන්තයි ආදරණීය අම්මේ තාත්තේ පුතේ එනිසා උන්වහන්සේගේ ප්‍රේමය අත්දැකීම හැම මොහොතකම බඳින්නටත් ඒ ප්‍රේමය තුල පවතින්නටත් අවශ්‍ය කරන්නා වූ බලය සුදාපෙන වහන්සේගේ මඟ පෙන්වීම ඔබගේ සුදවන්තියගේ මදහත්කම මේ මංගල්‍ය තුල ඔබට දානය කරන්නට කියලා ඉල්ලමින් මෙතුමු යාගයට අපි භක්තියෙන් යුතුව සහභාගී වෙමු